සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ෆිසික්ස් කුප්පියට. මේ වීඩියෝ එක යටතේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මිනුම් උපකරණ අපේ වීඩියෝ සෙෂන් එකේ අවසාන මිනුම් උපකරණය වන චල අන්වීක්ෂය ගැන. දැන් ඔයාලට පේනවා චල අන්වීක්ෂයේ රූප සටහනක්. මේකේ මම කොටස් ටික නම් කරන්නම් මුලින්. මෙතනදී දක්වලා තියෙන්නේ මේක තමයි ලෙවල් ස්ක්‍රූප්පුව. මේක තමයි ලෙවල් ස්ක්‍රූප්පුව. මේක උපකරණයේ හතර පැත්තෙම තියෙනවා පාද හතරක් විදියට. ඒතර මේක අපිට නට්ටයක් වගේ තියෙන්නේ මේක. ඒතර අපිට මේක භ්‍රමණය කරලා මේක උස් පහත් කරලා අපිට අවශ්‍ය විදියට ලෙවල් කරගන්න පුළුවන්. ඒතර ඊට පස්සේ මෙතන අපේ තියෙන ප්‍රධාන පරිමාණය. මේ තැටිය මත අපේ ප්‍රධාන පරිමාණය තියෙනවා. ඒතර මෙතන තියෙනවා අපේ වර්නියර් පරිමාණය. ඒතර මෙතන සිද්ධ වෙන්නේ මං වර්නියර් කැලිපර් වීඩියෝ එකේදී කතා කරපු වර්නියර් මූලධර්මයම තමයි. ඊට පස්සේ ඒ වගේම ප්‍රධාන පරිමාණයක් සහ වර්නියර් පරිමාණයක් තමයි සිරස්ව මෙතන සවි කරලා තියෙන්නේ. ඒක සවි කරලා තියෙන්නේ සිරස් පරිමාණ මැනගන්න. මේක තියෙන්නේ සිරස් පරිමාණ මැනගන්න. ඊට පස්සේ මෙතන විශේෂ උපකරණය තමයි විශේෂ කොටස තමයි අපේ මේ අන්වීක්ෂ කොටස. ඒතකොට මෙතන අපි කියනවා අවනෙත, ඒ කියන්නේ වස්තුව බලන පැත්ත දිශාව. ඒ වගේ මෙතන කියනවා අපි උපනෙත. ඒ වගේ මෙතන තියෙන කාචයට අපි කියන උපනෙත කාච කියලා. ඒ කියන්නේ උපැස් ඇස තියෙන තැනට තියෙන පැත්තට කියන අපි උපනෙත කියලා. එතකොට මෙතනදී ස්ක්‍රූප්පුවක් තියෙනවා. ඒක තමයි කුඩා ප්‍රමාණ වලින් චලනය කරන ස්ක්‍රූප්පුව. ඒ කියන්නේ මේ සිරස් වර්නියර් පරිමාණය සමග අන්වීක්ෂය අපිට ඉහළ පහළ චලනය කරන්න පුළුවන්. එතකොට ඒක කුඩා ප්‍රමාණ වලින් චලනය කරන්නේ මෙතනින් විශාල ප්‍රමාණ වලින් අපිට චලනය කරවන්න අවශ්‍ය නම් මෙන්න මෙතන තියෙන අපි නට් එක වගේ තියෙන කොටස අපි බුරුල් කරලා අපිට ඉහළ පහළ කරන්න පුළුවන්. මේක බුරුල් කරපුවම මේක එකපාරට පල්ලෙහාට වැටෙන්න පුළුවන්. ඒ නිසා මේ කොටස අල්ලගෙන තමයි මේක බුරුල් කරන්න ඕන. බුරුල් කරලා අපිට ඉහළ පහළ කරගෙන අපි පරීක්ෂණ කරද්දී පාඨාංග ගන්නකොට අපි මෙන්න මේ නට් එකෙන් ස්ක්‍රූප්පුවෙන් තමයි කුඩා ප්‍රමාණ වලින් ඉතා පොඩි අගයන් වලින් ස්පුස් පහත් කරණයව කරන්නේ. ඒ වගේම තමයි මෙතනත් තිරස් පරිමාණය අපිට විශාල ප්‍රමාණ වලින් මෙන්න මෙතන තියෙන නට් එක මෙන්න මේ ස්ක්‍රූප්පුව බුරුල් කරලා අපිට ඉතා බුරුල් ඒ කියන්නේ සියුම්ලෙස විශාල ප්‍රමාණ වලින් එහා මෙහා කරගන්න පුළුවන්. ඒ වගේම අපිට යම්කිසි පිහිටීමකට ළඟා වුණාට පස්සේ එතනදී කුඩා ප්‍රමාණ වලින් වෙනස් කරන්න අවශ්‍ය නම් මෙන්න මේ පැත්තේ තියෙන අපි ස්ක්‍රූප්පුව පාවිච්චි කරලා අපි ඉතා කුඩා ප්‍රමාණ වලින් වෙනස් කිරීම සිද්ධ කරනවා. එතකොට අපි චලාන්වීක්ෂය පාවිච්චි කිරීමේ විශේෂ හේතු කිව්වොත් අපිට ගන්න පුළුවන් පළවෙනි එක පියවි ඇසට වෙනුවට මෙහිදී අන්වීක්ෂයක් යොදා ගන්න නිසා ඉතා කුඩා වස්තුවක් වුණත් විශාල කර බැලීමේ හැකියාව තියෙනවා. ඒ වගේම නිර්වද්‍යතාව ඉහළයි. මෙතන අන්වීක්ෂයක් වගේ අපි මෙතන zoom කරලා බලන්නේ නිසා ඉතාම කුඩා අගයක් වුණත් අපිට මෙතනදී නිවැරදිව මැනගන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි කරුණ තමයි එකම පිහිටීමක ඇති තිරස් සහ සිරස් දුරවල් මැනීමට හැකියාව ලැබෙනවා අපිට. උදාහරණයක් විදියට අපිට කේශික නලයක් ගත්ත මේක විස්කම්බය එකිනෙකට ලම්බ දිශා ඔස්සේ අපිට මනින්න පුළුවන්. මම ඉස්සරහට කරන්න කොහොමද ඒක මනින්නේ කියලා. ඒ වගේම මෙතනදී අතාත්වික ප්‍රතිබිම්බවල පිහිටීම් හොයාගන්න පුළුවන්. ඒ වගේම ඒ කියන්නේ පිහිටීම් වලට අනුරූප දුරවල් අපිට මැනගන්න පුළුවන්. අතාත්වික ප්‍රතිබිම්බ කියන්නේ කාචයකින් අපිට සත්‍ය වස්තුවක් තිබ්බම අපිට උත්තර කාචයකින් අපිට එහා අපි නාභිය තුල කාචයක නාභිය තුල සත්‍ය වස්තුවක් තිබ්බම අපිට ඒ පිහිටි පැත්තේම අපිට අතාත්වික වස්තු කියන එක අපිට දැක ගන්න පුළුවන්. ඒක මම කාච පාඩමේ කරද්දි කරන්නම්. ඊට පස්සේ ඊළඟ කරුණ තමයි රබර් වැනි ද්‍රව්‍යයක හැඩය වෙනස් වීමකින් තොරව පාඨාංග ගන්න පුළුවන්. මෙන්න මේක තමයි ගොඩක්ම විශේෂ අවස්ථාව. මොකද අපි රබර් නලයක් වගේ නලයක් ගත්ත මේකේ විස්කම්බය අපි මේ දෙපසට තියලා වර්නියර් කැලිපරෙන් හරි මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමාණයෙන් හරි තද කරද්දී එතනදී තද වෙනවා. එතකොට මේකේ හැඩය වෙනස් වෙන්න පුළුවන් මෙන්න මෙහෙම. එතකොට වෙනස් වෙන. එතකොට අපිට හරිම විස්කම්බය අරගන්න බෑ. මෙතන හරිම විස්කම්බය අරගන්න බෑ. හැබැයි මෙතනදී චලාන්වීක්ෂයේ තියෙන වාසිය තමයි අපිට අපේ වස්තුවේ හැඩය වෙනස් වීමකින් තොරව අපිට පාඨම් කරගන්න පුළුවන්. ඒ ගන්න විදිය මම මේකෙන් පස්සේ කියලා දෙන්නම්. ඊළඟ කරුණ තමයි රතු වස්තුවක වුවද මිනුම් ගන්න පුළුවන්. මොකද රතු වස්තුවක් අපිට මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමාණයෙන් හෝ වර්නියර් කැලිපරෙන් අල්ලන්න බෑ. අපි අතින් අල්ලන්න බෑ. ඒක පිච්චෙනවා. ඒක නිසා අපිට මෙතනදී අතින් ඇල්ලීමකින් තොරව
අපිට චලාන් වීක්ෂයෙන් අපිට එහෙම වස්තුවක උනත් පාඨාංක ගන්න පුළුවන්. දැන් අපි බලමු චලාන් වීක්ෂය භාවිතින් කොහොමද රබර් නලයක විස්කම්භය බලන්නේ කියලා. මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේ වගේ රබර් නලය ආධාරකයක් මත සවි කරන්න ඕන තිරස් විදියට. හරිද? සවි කරලා අපි අපේ චලාන් වීක්ෂයේ දුරේක්ෂය ඒ දෙසට යොමු වෙන ලෙස අපි තිරස් පරිමාණය සහ සිරස් පරිමාණය වෙනස් කරලා අපි රබර් නලයට තිරස් විදියට තියෙන විදිහට අපි සවි කරගන්නවා. ඊට පස්සේ අපිට කේශික නලයේ මූණත එක එල්ල එක රේඛීය අවනත යොමු වන පරිදි අන්වීක්ෂය සකසා ගන්නවා. ඊට පස්සේ අපි උපනෙත තුලින් නිරීක්ෂණය කරනවා. හරිද? ඊට පස්සේ සිදුරේ ඉතා තියුණු පැහැදිලි ප්‍රතිබිම්බයක් හරස් කම්බිය මත පෙනෙන තෙක් අන්වීක්ෂය සීරු මාරු කරනවා. මුලින් මොකද කරන්නේ? මෙතන තියෙන අන්වීක්ෂයේ ඇතුලේ හරස් කම්බියක් තියෙනවා. ඇතුලේ හරස් කම්බියක් තියෙනවා. ඒ හරස් කම්බියේ තියුණු ප්‍රතිබිම්බයක් ලැබෙන තෙක් අපේ අන්වීක්ෂයේ උපනත සීරු මාරු කරනවා. ඊට පස්සේ මේ සිදුරේ ඉතා තියුණු පැහැදිලි ප්‍රතිබිම්බයක් හරස් කම්බිය මත පෙනෙන තෙක් අන්වීක්ෂයේ අවනත සීරු මාරු කරනවා. අවනත කියන්නේ මේ පැත්තේ තියෙන එක, මේ පැත්තේ තියෙන්නේ අවනත, මේ පැත්තේ තියෙන්නේ උපනත. හරිද? ඊට පස්සේ අපි මොකද කරන්නේ? දැන් අපි චලාන්වීක්ෂයේ තුලින් බලද්දී අපිට මේ තමයි චලාන්වීක්ෂයේ පිහිටීම. එතකොට අපිට පේනවා ඒක ඇතුලෙන් තියෙනවා හරස් කම්බියක්. මේක තමයි හරස් කම්බිය. හරස් කම්බිය තුලින් පෙන්න රබර් නලය තමයි මම මේ ඇඳලා තියෙන්නේ. එතකොට අපි මොකද්ද කරන්නේ? මුලින් අපි මං යන්නේ මේක න රබර් නලය. රබර් නලයේ මෙන්න මේ දිශාවට විස්කම්බය මුලින් තිරස් දිශාවට විස්කම්බය අරගන්න යන්නේ. ඒ තිරස් දිශාවට විස්කම්බය අරගන්න මම කරන්නේ මේකේ හරස් කම්බිය සිරස් කම්බිය මේකේ එක කොනකට පිහිටවලා ඒකේ පාඨාංකය ලකුණු කරගන්නවා. ඊට පස්සේ මම චලාන්වීක්ෂය තිරස් දිශාවට දකුණු පැත්තට චලනය කරලා ඒකේ මෙන්න මේ පිහිටීම. ඒ කියන්නේ රබර් නලය මුලින් මෙන්න මේ පැත්තේ තිබ්බා. ඊට පස්සේ දැන් මම මේ පැත්තේ තියලා මේ පැත්තට එන පාඨාංකය ලකුණු කරගන්නවා. එතකොට ඒ පාඨාංක දෙක අතර වෙනස මට ගන්න පුළුවන් x කියලා. අන්න ඒ x තමයි මේකේ විස්කම්බය කියලා අපි ගන්නෙ. හැබැයි මම එකපාරක් එක පැත්තට විතරක් ගන්න නැතුව අපි දන්නවා අහඹු දෝෂ සිද්ධ වෙනවා. ඒ නිසා මම අහම්බෙන් ගන්න තැන් දෙකක් ගන්නවා. ඊට පස්සේ මම අපි තිරස් දිශාව ගත්තා වගේම සිරස් දිශාවටත් ඒ වගේම ගන්නවා. මෙතනදිත් කරන්නේ මුලින් මෙතන උඩ පැත්තේ ගන්නවා. ඊට පස්සේ පහළ පැත්තේ ගන්නවා. එතකොට මට මෙතන y කියන දුර අන්තරය ලැබෙනවා. මෙතන අපි මාක් කරන මේ පළවෙනි පිහිටීම මේ දෙවෙනි පිහිටීම කියලා. ඒතකොට එතනින් y කියන එක ගන්නවා. ඊට පස්සේ මම මොකද කරන්නේ? විස්කම්බය හොයා ගන්නවා. විස්කම්බය සමානයි මොකද්ද අපි x ධන y බෙදීම 2 කියලා ඒකේ මධ්‍යගය ලබා ගන්නවා. මොකද මම විස්කම්භාගයන් දෙකක් ගත්තා. ඒ දෙකේ මධ්‍යගය තමයි මම විස්කම්භය කියලා පාවිච්චි කරන්නේ. හරි එහෙනම් ඒකත් එක්කම මම පළවෙනි කොට පාඩමේ සම්පූර්ණයෙන් ඉවර කරනවා. ඒක මානව විශ්ලේෂණය, මිනුම් උපකරණ වල ප්‍රැක්ටිකල් සියල්ල ඉවර කරනවා. ඊළඟ වීඩියෝ එක යටතේ මම යාන්ත්‍ර විද්‍යාව සම්පූර්ණයෙන් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. යාළුවන්ට share කරන්න.